Hello මිත්‍රත්වයාලු අද මම අන්බොක්ස් කරන්න හදන්නේ DJI Osmo Action Pro Adventure Combo Pack එක. මේකේ අමුතර items එකක් තියෙනවා එනවා. Combo Pack එකට හම්බෙච්ච තියෙන items ටික. මම හිතන්නේ මගේ first video එකදී YouTube එකේ මම මේක ගත්තේ කැමරා එකේ Alpha Festival එකකින් තමයි ගත්තේ. තුන්වෙනි දවසේ මම ගත්තේ දෙවෙනිදා. යනකොට මේක තිබ්බේ නැත්තනවා. අන්න තිබ්බේ නෑ වීඩියෝ එකක් දාලා දෙන්න ගත්තේ. මට 24 තම හම්බුනේ. ඊට අමතරව ගත්තා 64GB මෙමරි කාඩ් එක. ඊට අමතරව මේක හම්බුණා ෆ්‍රී එක. කලවල් නෑ. මොනවද ඒක තියෙන්නේ? එන්නම් පිටි කතා බලමු.